පොඩක් කෑල්ලක් කොන. ආ. අද නම් ටාගට් එක දාගන්න බැරි වෙයි වගේ බං. තව කෑලි ගොඩක් තියෙනවා පිටිපස්සේ මේ ගොඩ. අම්මෝ. මහගන්නත් බෑ බං, මේකේ එපා වෙනවා මේ සැරේ හම්බෙච්ච එක. මේක මහන්න බෑ බං, මේ ඩැමේජ් යනවා බං, එපා වෙනවා. අපිනේ දන්නේ බං මේ පණ දාගෙන මහන්න ඕනවා, එපා වෙනවා ලිහණ්ඩයි ගලවණ්ඩයි. ලීඩර් නම් කියයි. මං උඹලාට කියලා තියෙනවා ලයින් එක ඇතුළට වතුර බෝතල් ගේන්න එපා කියලා. HR එකෙන් දැක්කොත් මගේ ජොබ් එකත් ඉවරයි. මේ බලපන් මේකේ මේ ඩැමේජ් එක. උඹලා කෑලි මින් මහලා බලලා නෙමෙයිද බං ඉස්සරහට දාන්නේ? මේ පැයට කීයක් මෙහුවද? 10යි. ඈ බං කෑලි 10ක් මහලා ඇද්ද පැයකට? ඈ මේ ලයින් එකේ වැඩ යන්න ඕනේ නැද්ද? තේරෙන්නේ නැද්ද? යකෝ අපි ගිහින් හැන්දෑවට බැනුම් අහන්න ඕන. මොකෑ කරන්නේ මහන්න නැද්ද? මේ පිටිපස්සේ කඳු ගහගෙන. බං උඹලට කෑල්ලෙන් කෑල්ල මහලා පෙන්නන්න ඕනද? දැන් කොච්චර කාලයක්ද උඹලා වැඩට ඇවිල්ලා? උඹලා මොනවද ඔය කන්නේ? මං උඹලට කියලා තියෙනවා ලයින් එකේ වැඩ කරද්දි ඔය එක එක ඒවා කන්න එපා කියලා. මේ ඇඳුම් වල වැදුනහම මං මොනවද කියන්නේ? ෂේප් එක මටත් කෑල්ලක් දීපන්.